ආයුබෝවන් කියලා පිළිගන්නවලත් මගේ ඩේෂාම් YouTube channel එකට ඔබ සෑම දෙනාම ඉතින් හුඟ දවසකින් වගේ තමයි මට වීඩියෝ එකක් දාන්න පුළුවන් වුණේ. ඉතින් මම හිතුවා අද ඔයගලන්ට විශේෂම දෙයක් කියන්න ඕන කියලා. මොකද මෙතෙක් affiliate marketing වල අපි වැඩ කරනවා. ඉතින් වැඩ කරන ඉඳලා ගොඩක් මම traffic site කෝල් ගැන ගොඩක් කියලා තියෙනවා. ඉතින් ගොඩක් අයට ඒ ගැන කිසි දැනුමක් නැහැ. ඒකින්ද මම හිතුවා අද මේක ගැන පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න එක පැත්තකින් තියලා පොඩ්ඩක් මේ Facebook marketing හැමෝම දන්නවා Facebook drop shipping කරන්න දැනගෙන හිටියත් කරන්න බෑ. ඉතින් කරන්න විදිහ දන්නෙත් නැහැ. ඉතින් ඒක හින්දා මම හිතුවා අද Facebook marketing කියන මාකට් ප්ලේස් කියන පැත්තට ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියලා දෙන්න. ඒකට මෙන්න මේ සයිට් එක ගොඩක් අපිට ඉවහල් වෙනවා. මේකට පොඩි රීරයිට් කරලා පොඩි ආටිකල් එකක් දාන්න විතරයි තියෙන්නේ. එතකොට මේකෙන් මිලියන 21ක ට්‍රැෆික් එකක් එනවා monthly මේ සයිට් එකට. එතකොට මේ සයිට් එක හරහා අපිට පුළුවන් අපේ බිලියන 7.5ක් කියන Facebook එකට අමතරව මේකෙනුත් අපේ අයිටම් එක වැඩියෙන් සේල් කරගන්න. හරි. ඉතින් අපි බලමු මොකද්ද මේ සයිට් එක කියලා. මේක අපිට පස්සට පේනවා ඇති මේ හෝම් පේජ් එකේ මෙන්න මේ සයිට් එක hub pages කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන සිමුලබ් එකේ බලන්න පුළුවන් කොච්චර මේකට ඕගනික් ට්‍රැෆික් එකක් තියෙනවද කියලා. මේ තියෙන මිලියන 2.4ක් monthly මේකට විසිට් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති එන්නේ වෙන ට්‍රැෆික් එක නෙමෙයි යුනයිටඩ් ට්‍රැෆික් එක. ඉතින් ඇත්තටම යුනයිටඩ් ට්‍රැෆික් එක වගේම අපිට යුනයිටඩ් කින්ග්ඩම් ට්‍රැෆික් එකත් ගොඩක් වටිනවා. ඉතින් ඒක හින්දා ඔයාලට පේනවා ඉන්දියාව, කැනඩාව, පිලිපීන් වගේ රටවල උනුත් මේක ගොඩක් විසිට් කරනවා. ඉතින් මේක සම්බන්ධව මම ඉස්සරහට ඔයගොල්ලෝ වීඩියෝ කරන් එන්නම්. මේකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ, මේකේ කොහොමද අපි ආටිකල් එක පබ්ලිෂ් කරන්නේ, ඒ ගැන A to Z මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මොකද මේක දැන්ට ඔයගොල්ලන්ට මේකේ sign up වෙන process එක මම අද කියලා දෙන්නේ නැහැ. මේකේ දෙවෙනි වීඩියෝ එක බලන්න ලෑස්ති වෙලා ඉන්න. මේකේ මම දෙවෙනි වීඩියෝ එකේදී sign up process එක ගැන ඔයගොල්ලන්ට සම්පූර්ණයෙන් කියලා දෙනවා. ඒ වගේම කියන්න ඕනේ Facebook එකට ගොඩක් අය දන්නවත් දන්නේ නැති අයට මම කියන්නේ මාකට් ප්ලේස් කියන එකට අපි ගියාට පස්සේ මෙතන අපිට පේන විදිහට මේක ටිකක් ලෝඩ් වෙනවා. චූටි වෙලාවක් දෙන්න රයිට් මේක ලෝඩ් වෙන ගමන් කියන්න ඕනේ. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක subscribe බටන් එක ක්ලික් කරලා notification bell එක all කියලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එක ඔයාගේ ළඟටම ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කියන්න ඕනේ විශේෂයෙන්ම මගේ දැන්ට කෝස් එක කළා කෝස් එකේ ඉන්ඩ් එක වලටම වැඩ කරපු කට්ටිය දැන් රිසල්ට් තරම් තියෙනවා. ඉතින් ඇත්තටම සතුටුයි. ඒගොල්ලන් දැන් කෝස් එක හමාර කිරීමට තව මාස කිහිපයක් තියෙන්නේ. ඊළඟ බැච් එක මම ගන්නවා. ඒ ගැන ටච් එකේ ඉන්න. ඔයගොල්ලන්ට ඊළඟ බැච් එකට ජොයින් වෙන්න ඕන නම් මගේ පඩල WhatsApp නම්බරේ තියෙනවා. ඒකට දාලා තියාගන්න. මාස 3ක කෝස් එකක්. ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් 6900 වෙන්නේ සම්පූර්ණ ටෝටල් ප්‍රයිස් එක වෙන්නේ. ඉතින් කැමති අය ඉන්නව නම් ජොයින්ට් වෙන්න, earning කරන්න, online earning කරන්න කැමති අය ඉන්නව නම් විතරක් කෝස් එකට සම්බන්ධ වෙන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් අපි යම් බලන්න Facebook site එකට. මෙතන ආවට පස්සට පේනවා ඇති. සෝරි 16,900 මට කියන්න තිබුණා. සෝරි ඔයගලන්ට ඒක හරියට ඇහෙන්නේ නැතුව ඇති. 16,900 වෙන්නේ කෝස් ෆී එක. මාස 3ක කෝස් එකක්. ඉතින් ඒක හින්දා කැමති අය ඉන්නවනම් දැන් සම්බන්ධ වෙන්න පුළුවන්. A to Z සියලුම වෙබ්සයිට් ගැන ලොකු දැනුමක් ලබා දෙනවා. ඒක හින්දා ආය නැවත කියනවා කෝස් ෆී එක 16,900යි. කැමති අයට සම්බන්ධ වෙලා වැඩ කරගෙන යන්න පුළුවන්. drop shipping, affiliate marketing A to Z, ඒ වගේම
අනිකුත් ඩ්‍රොප් ෂිපින් සයිටස් ගැන මගේ ස්ටුඩන්ට්ලට මං කියලා දීලා තියෙනවා. ඉතින් ඒ විදිහටම ඒ ස්ටුඩන්ට්ලට මම කියලා දෙනවා. eBay Etsy ඩ්‍රොප් වගේ නෙමේ සෙලින් සයිට් කියන්නේ. තව ඊට එහාගේ සයිට්ස් තියෙනවා අපිට බය නැතුව ලංකාවේ බඩු පිට රටට විකුණන්න තියෙන සීක්‍රට් සයිට්ස්. කිසිම YouTube channel එකේ කියපු නැති සයිට් මම කියලා දෙනවා. ඉතින් ඒවෙන් earn කරන අය ඉන්නවා. ඉතින් ඒක හින්දා බය නැතුව ඔයගොල්ලන්ට දෙයක් කරගන්න ඕන නම් විතරක් මගේ WhatsApp නම්බර් එක පල්ලෙහා තියෙනවා. ඒකට සම්බන්ධ වෙලා ඔයන්ට earning කරන්න පුළුවන්. right. ඔයාලට පේනවා ඇති පල්ලෙහාට මේක ආවට පස්සේ මෙතන තියෙනවා market place කියලා. market place කියලා ගියාට පස්සේ මෙතන තියෙනවා මේ තියෙන ලංකාවේ අය දාපු ඒවා. රියල් 250යි 40000යි ලැබ් එක එක ගානට තියෙනවා. හරිද? ඔයාලට පේනවා ඇති මෙන්න මේ ගණන් වලට තියෙනවා. හරිද? මේ චූටි ගණන් වලට තියෙනවා. සෝරි මේ සාමාන්‍ය ගානකට තියෙනවා. ඒකට වෙන ඇති ෆන්සි වනහයි මේ ෂර්ට්ස් මෙහෙම තියෙනවා. රයිට්. මං කියලා දෙන්නේ මේක ලංකාවට විකුණන්න නෙමෙයි. මේක පිට රටට විකුණන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන තියෙන නිගම්බෝ කියලා. අනිවාර්යෙන් මේක චේන්ජ් කරගන්න ඔයාගේ ලොකේෂන් එක USA country එකට. ඉතින් මම මෙතන දෙනවා USA කියලා. ශ්‍රී ලංකා කියලා තියෙන එතන මම දෙනවා මෙතන කැලිෆෝනියා කියලා. United States කියලා දෙන්න පුළුවන්. United Arabic තියෙනවා, United Kingdom තියෙනවා. ඔයාට ඕන country ගන්න පුළුවන්. මම United Kingdom ගන්නවා. එතකොට එතන United අපිට දීලා තියෙනවා. මෙතන දැන් ඔයාට පේනවා ඇති මෙතන වෙනස් වෙනවා ටග් ගාලා. මේ ඉන්ටර්ෆේස් එක සම්පූර්ණ United Kingdom වලට. ඔන්න බලන්න දැන් මේ තියෙන ඔක්කොම ප්‍රොෆයිල් එකකින් නම් මේක ඔක්කොම වෙනස් වෙනවා. right? පේනවද? දැක්කද? මේ United Kingdom item ටික තමයි දැන් ඉන්නේ මේ. ඔයාලට පේනවා ඇති මෙතන 45යි. ඉතින් මම කියලා දෙන්නේ මෙන්න මේ විදිහට අපි කොහොමද පිට රටට Facebook එක හරහා බඩු විකුණන්නේ කියලා. right? මේක අපිට මේක මේව කරාම මෙන්න මේක වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මෙන්න මේ පල්ලෙහාට ගියාට පස්සේ මේ මම ඉස්සෙල්ලා ගත්ත ටිකේ පල්ලෙහා තියෙනවා. දැන් මේ තියෙන්නේ අපි අලුතින් මේව කරගත්ත ටික. එතකොට පේනවා ඇති මේ United Kingdom sofa මේ තියෙන ෆෝන් එක ගමුකෝ. United Kingdom ෆෝන් එක. හරිද? ඉතින් United Kingdom එකේ iPhone 14 Pro Max ෆෝන් එක United 750යි වෙන්නේ. හරිද? ඊට වඩා පේනවා ඇති ඒ ප්‍රයිස් එකට යන්නේ. ඉතින් ඇත්තරම අපිට ලොකු බෙනිෆිට් එකක් තියෙනවා. ඇත්තරම මේ Facebook කියන platform එකේදී මාකට් ප්ලේස් කියන එකේ විශේෂයෙන්ම මොකද අපිට ලොකු ගුණි ට්‍රැෆික් එකක් තියෙන එකක් තමයි Facebook කියන්නේ. ඒ හා සමානවම වැඩි ට්‍රැෆික් එකක් අපිට දෙනවා මම කියපු අර මේ සයිට් එක. ඉතින් ඒ සයිට් එකේ අනිවාර්යෙන් ගේමක් ගහන්න පුළුවන්. බය නැතුව ඒකේ ඔයගොල්ලන්ට වැඩක් කරගන්න පුළුවන්. අපිට අයිටම් ඕන එකක් විකුණ ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට අයිටම්ස් දාලා ඒක ග්‍රෝ කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අය මතක් කරනවා කැන්න ෆෝ එක ගත්තේ නැති අයට කැන්න ප්‍රෝ එක මම ලබා දෙනවා 3500 වෙන්නේ. ඔයගොල්ලන්ට ඒක ලයිෆ් ටයිම් යූස් කරන්න පුළුවන් ඇක්සස් වගේක් තියෙනවා. ඉතින් කැමති අය ඉන්නවා නම් පල්ලෙහා මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp නම්බර් එක තියෙනවා. ඒ වගේම ඔයාලට පල්ලෙහා ලින්ක් එක දාලා තියෙනවා කැන්න ප්‍රෝ එක බ්‍රයි කරන්න පුළුවන්. ඉතින් ඒක නම් මතක් කරනවා අනිවාර්යෙන් කැන්න ප්‍රෝ එක බ්‍රයි කරන්න. එතකොට ඔයාලට මේ වගේ තියෙන ඕනම එකක් ප්‍රෝ වර්ෂන් එකේ එකක් ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න උනත් ඔයාලට ඕන පෝස්ට් එකක් එඩිට් කරන්න උනත් පුළුවන්. නැතුව ඔයාලට එඩිට් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න බෑ හයි ක්වොලිටි විදිහට කැන්න ප්‍රෝ එක ඔයාලා අරන් නැත්තම්. ඉතින් ගොඩක් අය ඒක දන්නේ නැති හින්දා කියන්නේ මොකද අපි ගොඩක් සල්ලි නාස්ති කරනවා. ඉතින් ගොඩක් දෙනා අහු වෙනවා කෝසස් වලට අහු වෙනවා එක එක දේවල් වලට අහු වෙනවා. ඉතින් ඒක හින්දා වැදගත් දෙයක්කට සල්ලි යොමු කරන්න දෙපාරක් හිතන්න එපා. අනිවාර්යෙන්
ඒක අරගෙන ඕගොල්ලන්ගේ තියෙන ටැලන්ටඩ් වැඩි කරගෙන ඒ වගේම මේ දේවල් කරගන්න බලන්න. මොකද පස්සට පසුතැනට වඩා වැඩි කරගෙන ඕගොල්ලෝ පසුතැවෙන්නේ නැතුව ඔයගොල්ලෝ ගමනක් යන්න පුළුවන් නම් ඒක තමයි වටින්නේ. ඒක මම පුන පුන මතක් කරන්නේ කැන්න ප්‍රෝ එක ගත්තේ නැත්නම් දැම්ම ගන්න අරගන්න කියලා. එතකොට මේ වගේ qualified images ඒ වගේම photos වට පේනවා ඇති attractive ඒවා අපිට මේක edit කරලා මෙතනින් මේක download කරගන්න පුළුවන්. මේ මට දැන් මේක download කරන්න පුළුවන්. මොකද මම පේනවා ඇති මට මේ contact social account මේක කෙලින්ම බය නැතුව මගේ එකේ download වෙනවා. මොකද මම වල ඉස්සරහම ගත්තේ pro එක පෙන්නන්න මේ පේනවනේ Canva Pro කියලා වැටෙනවා. මට මේක ලස්සනට download වෙනවා. ඉතින් මට මේක download කරගන්න පුළුවන් වගේම ඔයාලටත් මේ වගේ Canva Pro කියන එක මම buy කරාට පස්සේ අනිවාර්යෙන්ම ඔයාලටත් මේ වගේම buy කරන්න පුළුවන් ඕනම Pro version එකක. හරි. ඒක මතක් කරන ගමන් ඔගල මේක දන්න නැති අය ෂෙයා කරන්න. මේකේ දෙවෙනි වීඩියෝ එක බලන්න රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහා මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තව පොඩි දෙයක් කියන්න ඕනි. මම A to Z දෙවෙනි වීඩියෝ එකේදී කියලා දෙනවා අපි කොහොමද හරියට Facebook එක ඇනලයිස් කරලා හරියට අපි කොහොමද සේල් එකක් ගන්න කියලා. ඒක දෙවෙනි වීඩියෝ එකේ නෙමෙයි තුන්වෙනි වීඩියෝ එකේදී මම කියලා දෙන්නේ. මොකද දෙවෙනි වීඩියෝ එකේදී මම අර ආටිකල් එක හදන විදිය තමයි කියලා දෙන්නේ. තුන්වෙනි වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරන ගමන් දෙවෙනි වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරන ගමන් මම අතට නවතිනවා. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම ඩිල්ෂාන් බ්‍රෝ.